ප්‍රමිතියෙන් යුතු දේ තෝරා ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂම් කියා විෂමම ඉදනවා අද 1000 පක්ෂය තුල තියෙන අර්බුද අපේ පක්ෂය ඇතුළට එන්නට ඉඩ තියන්න පුළුවන් කමකුත් නැහැ. එන්නට ඉඩ තියන්න දෙන්නෙත් නැහැ කියන එක අපි මතක් කරන්න ඕනේ. බොම් පැහැදිලි. අපි අමාරුවෙන් පිළිගත් ආණ්ඩුවක් ඊළඟට පාර්ලිමේන්තු බලය අපිට ලබා ගන්න ඕනේ. අපි වැඩපිළිවෙලක් එක්ක ඉදිරියට යන්න ඕන. ජනාධිපතිවරයාගේ දහත් ශක්තිමත් කරගෙන ප්‍රතිපත්ති ප්‍රකාශනය ක්‍රියාත්මක කිරීම අපේ මූලික අරමුණ වෙලා තියෙනවා. ඒකෙදී අපේ පක්ෂයක් වශයෙන් පක්ෂ වශයෙන් අපි සියලු දෙනාගේම සහයෝගය ලබා දිය යුතුයි මම විශ්වාස කරනවා. Breaking.lk